आई भवान वासनावंत मास हम दिनाटम लभीवा अदापि अलुत वीडियो इदिरिपत् करन्न बलापुरुत्तु वेनवा मे हम मासेम अपि मे मासेकट सरियक अपि फलाफल विस्तरयक इदिरिपत् करनवने मार्तु मासे संदहा फलाफल विस्तरयक ओब हमुवे साकच्छा करन्न बलापुरुत्तु वेनवा विशेषे मार्तु मासे ग्रहयो कीप दिनेक एहाट मेहाट मारु वीमक तियेनवा रवि ग्रहाय एवागेम सिकुरु ग्रहाय एवागेम बुध ग्रहाय वेनि ग्रहयो तुन दिनेक मार्तु मासेदी तमंगे स्थान वलिन मारु वेनो ए पिलिमद वं इदिरेदी वीडियो हेकिंग विस्तरयक मम इदिरिपत् करनवा दैन अपि मे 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 मासे पिलिबंदव मे मार्तु मासे पिलिबंदव ए लग्न वलट बलपान गतिगुण ए लग्न वलट बलपान ग्रहचार्य पिलिबंदव साकच्छा वक्करन्नई बलापुरुत्तु तीयेन ए निसा अदत् मम मे विस्मय.com आयतने मार्गें अपि मे मेक सब्स्क्राइब करला नेत्तं सब्स्क्राइब करन्न कियला मं हमोगेम इल्लीमक् करनवा इदि ए निसा अदत् मे सुंदर वेल्लाये एक पैत्तक गोयां कपला तीयेन्ने दैन उनाट अपि सुंदर वेल्लाये अमतक करन्ने तेनिसा अपि वेल्लायेम मध्ये अपि मे पटिगत किरीम सिदु वेनवा इदि ए निसा लोक तत्व अणु बलनकोट तामत् मे रोग पीडावल इवरयक् नहे ए तत्व इलेसेम पवतिनो मे रोग पीडावल कीनेवा अदय्ये पमनक् नेवे ऐत अतीते इंदन तिबिच्च देवल तमयि ए उनाट दैन मे रोगे अमुतुम रोगयक् मेक व्याप्त वेला मिनिसुन् अतरे पज मेवा वेला गिहिल्ला मिनिसुन् मर्मोट पत्विच्च अय गोडाक् इन्नवा इतिन ए निसा अपि मे वेलावे अपे कनगाटुव सह इक्मन सुवे लबिला इता केटि कालेकिन इक्मन सुवे लबेन्न मे रोगेन पीडा विंदिनवनम रोहल वल ए वागेम निवास वल मे रोगेन निरोधहाने वेला सिटिन अयट हके इक्मनि निदुक निरोगी भावे लबेन्नी कियला मम प्रार्थना करनवा ए वागेमई दैन ओबट मे मासय पिलिबंदव हो मगेन फलाफल विस्तृत दनगनीमट कमती तीर दिशन दुराकथन अंकें माँ विमसीम करवागेमी उबे निवास दोष वास्तु दोष एवागेम विनयम बहिर्व पूजा वल्लादि करगनीमट फलापुरुत्वेनवन ये सदा मगे दुराकथन अंकेट कथाकरण दैंग अभी सागच्छागरमु मे मार्तु मासे लग्न तत्व सह दोष तत्व किसी दिल अभी पलमेम मेष लग्न कथा कर मेष लग्न मे मासे इतामत्म शुभ सत् मास बगे पिन्नन मंद मे मासे उबट धने लभीम एवागेम आदायम तत्व शत्रुदायक वीम एहत तव एक करुणक्तेन ओबट मेके यदि यम किसी नीतिमय गटलुआ मतु इन्नतुलवा मे मासे अतुलत हदिशी तीरण अज्ञनीम नीतिमय नडुमगट बसीम एवागे हिमनता नडुआ तीन वे नडु दीर्घ वीमट कटयुतु इन्नतुलवा एनिसा मे मासे ओबट शुभफल सहित वत यम यम अवहिरता एतिवेनो दर्वेकुगे यम वेडकटुत्तक पिलिबंदव सतुटु विय हकि करुणुकुत तीनो एनिसा मे मासे ओबट शुभ सह अशुभ वगे पेन्नुम करन वृषभ लग्नय वसभ लग्न वसब लग्नेट मे मार्तु मासे उबट सितु पेतु देवल लबेनोई कीन कतंदरेट वडा यम किसी प्रमाणेक आदायम मार्ग अवहिरवी तिबुने नं एवा मगहरियानु निवास नवता तिबुना नं वेडकटी उत्तक एवा सार्थक करगंड हकियाव लबेनो आदायम तत्ते सतुट दायक रजे सेवे यदि सिटी ने वोट मे काले हुंदाई
ප්‍රභූගෙන් ආධාර උපකාර ලැබෙන්න තියෙනවා. ඒ වගේමයි අධ්‍යාපනයේ ලබන දූ දරුවන්ටද මේ මාසයේ සුබයි. ඒ වගේමයි මෑනියන් කේ සුවදුක් සොයා බලායට සැලකීම එහෙම නැත්නම් ඇයගේ උපදෙස් අනුව කටයුතු කිරීමකුත් මේ කාලය තුල සිද්ධ වෙනවා. ඒ නිසා මේ මාසය තුල ඔබට සුබඵල සහිතයි. මිතුන ලග්නය මිතුන ලග්නය මිතුන ලග්නයට ඔබගේ රැකී රක්ෂා කටයුතු වල යම් කැපී පෙනෙන දියුණුවක් ඇති වෙනවා. එහෙත් මේ මාසය තුල ඔබට අධික වැයපසක් ඉහළ යන්නත් පුළුවන්. නීතියේ රැහැනට කොටු වෙන්නත් පුළුවන්. නොකල වැරද්දකට ඔබ අත්අඩංගුව පසු වෙන්නත් පුළුවන්. ඒ නිසා බොහෝම කල්පනාවෙන් විමසිලිමත්ව කටයුතු කළ යුතු මාසයක් මේ මාසේ. එහෙත් ඔබේ ස්ථානයේ පැවති යම් ආරවුලක් විසඳා ගන්නත් ඔබට හැකියාව ලැබෙනවා. අඹුසැමියන් අතර පැවති ආරවුල් තවමත් ඒවා දිග් ගැහි ගැහි තියෙනවා. මතභේද ඇති වෙනවා. ඒ නිසා ඒ පිළිබඳව සැලකිලිමත් වෙන්න දරුණු අපල කාලයක් ගත වෙන බවයි පෙන්නුම් කරන්නේ. ඒ සඳහා ආගමික වතාවත්වල යෙදීම යහපත්. කටක ලග්නය කටක ලග්නේ කටක ලග්නේ ඔබට මේ කාලයේ සුවදායකයි කියා කිතන්න බෑ. මේ මාසය ඔබට නිතර නිතර අඹුසැමියන් අතර මතභේද ඇති වෙනවා. දෙදෙනාගේ සැක සංකා මතු වෙනවා. බලාපොරොත්තු රහිත කරදර ඇති වෙනවා. ආදායම් තත්ත්වයේද හොඳයි, හොඳ වුවත් ඒවාට බාධක ඇති වෙනවා. ඒ වගේම ඔබ අධ්‍යාපනය ලබන දරුවන් නම් මේ කාලේ ඔවුන්ට සුබඵල සහිතයි. විදේශ ගමන් බිමන් යන අයට මේ කාලේ සුබයි. එහෙත් විදේශ සිට මෙහෙට එන්න ඔබට වාසනාවකුත් තියෙනවා. විශේෂයෙන් මංගල යෝජනා ඉදිරිපත් වුවත් ඒවා ප්‍රතික්ෂේප වීමක් එහෙම නැත්නම් කල්යාමක් සිද්ධ වෙනවා. සිංහ ලග්නය සිංහ ලග්නේ සිංහ ලග්නේට මේ මාසය සුබඵල සහිතයි. ආදායම් මාර්ගයේ ලැබෙනවා. ඒ වගේම හිතවතුන් සමග භෝජන සංග්‍රහයක් එහෙම නැත්නම් උත්සවයකට සහභාගී වීමකුත් පෙන්නුම් කරනවා. රැකී රක්ෂා කටයුතු වෙලෙහෙළඳාම් කර්මාන්ත ඔබ කරන්නේ නම් ඒ වාගේ ප්‍රගමනයක් ඇති කරනවා. ඒ වගේමයි හදිසි රෝගාබාධ වලට ගොදුරු විය හැකි. ඒ නිසා බොහොම කෑමෙන් බීමෙන් පරිස්සම් වීමත් ඒ වගේම හවුලේ කරන කටයුතු බොහොම විමසිලිමත්ව කටයුතු කිරීමකුත් හොඳයි. ඒ නිසා මේ මාසයේ ඔබට සුබඵල තියෙනවා. කන්‍යා ලග්නය කන්‍යා ලග්නේ කන්‍යා ලග්නේ ඔබට මේ මාසය ඔබ බලාපොරොත්තු වුණ ආකාරයට මානසික අසහනකාරී බවක් පැවතුවේ නම් ඒව ඉවත් වෙනවා. ඔබේ හිත සතුටට හේතු වෙන කරුණු යෙදෙන්න පුළුවන්. ඒ වගේම මුල් මාසය තුල එය එසේ සිදුවත් මාසයේ අගභාගයේ වෙනකොට තරමක් සිත් වේදනා ඇති වෙන්න පුළුවන්. වැයපස ඉහළ යාමකුත් තියෙනවා. පියාට තදබල අපලයක් ඇතිවීමෙන් පියා රෝහල්ගත වීමකුත් ඇති විය හැකි. දෙදෙනා අතර යුග ජීවිතයේ තරමක් උණුසුම්කාරී බවකුයි පෙන්නුම් කරන්නේ. ඒ නිසා මේ මාසය ප්‍රවේශමෙන් සහ ඉවසිලිමත්ව විමසිලිමත්ව කටයුතු කිරීමෙන් මේවා මැඩපවත්වා ගත හැකි. දරුවෙකුගේ යම් කරදරයක් අසන්නට හෝ වෙන යම් කරුණක් නිසා මානසික පීඩනයක් ඇති විය හැකි. තුලා ලග්නය තුලා ලග්න තුලා ලග්න හිමි ඔබට මේ මාසය වැයපස ඉහළ ගියත් ඔබේ
කටයුතු තරමක සාර්ථක භාවයක් ඇති කරන විශේෂයෙන්ම අදිසියේ ඔබට අනතුරකට භාජනය වීමක් සිද්ධ වෙන්න පුළුවන් දුර ගමනක් යන්න සිද්ධ වෙන්න පුළුවන් දුර ගමන් බිමන් වලින් ප්‍රතිඵල හොඳයි ඒ වගේමයි අධ්‍යාපනයේ ලැබෙන දරුවන්ටද මේ කාලේ ඉතාමත්ම යහපත් විභාග ආදිය පෙනී සිටින්නේ නම් ඒවයින් ප්‍රතිඵල හොඳයි බුද්ධිමය වශයෙන් යම් ප්‍රගතියක් ඇති කරනවා ස්ථානයේ පැවති කරදර ඉවත් වී යනවා ඒ වගේම ඔබ යම් කිසි රෝග පීඩාවකින් පෙළෙන එහෙම නැත්නම් අර්සස් රෝග ඒ වගේම වකුගඩු ආශ්‍රිත රෝග ඔබට ඇතිවීමෙන් ඒවා තව තවත් වර්ධනය වීමෙන් යම් අසීරුතාවයකට පත්වීමකුත් ඇති විය හැකි ඒ නිසා ඒවා ප්‍රතිකාර මගින් සුව කරගත හැකි ඒ නිසා මේ මාසය තුලා ලග්න හිමි ඔබට තරමක් අසුබ වුවත් තරමක සහනයක් ඇති වී ඇති වෙනවා වෘශ්චික ලග්නය වෘශ්චික ලග්නේ මේ මාසයේ ඔබට සුබඵලයි යන්නේන ගමන් බිමන් කරදරයකින් තොරව යන්නත් එන්නත් හැකියාව ලැබෙනවා ඒ නිසා ව්‍යාපාර කටයුතු වල යෙදී සිටින ඔබට ඒවයි ප්‍රතිඵල සහිතයි ඒ වගේම ඔබ බලාපොරොත්තු ඉලක්කය කරා යන ගමන තමන්ට බලාපොරොත්තුවක් තබා ගත හැකි ඒ වගේම අඹුසැමියන් අතර පැවති සමගි සමාදානයේට යම් යම් බාධා ඇති වෙනවා සැකේ මුල් කරගෙන ඒවා ඇති වෙන්නේ ඒ නිසා බහින් බස් වීම ඇති වෙනවා ඒ නිසා ඉවසීමෙන් හා සංසුන්ව කටයුතු කළ යුතුයි ඒ වගේම දරුවෙකුගේ යම් උත්සවයකට සහභාගී වීමක් එහෙම නැත්නම් දරුවෙකුට යම් රජයෙන් ලැබෙන යම් වරප්‍රසාදයක් හිමිවීමත් නිසා යම් කිසි සතුටකටපත් විය හැකි කරුණු යෙදෙනවා ධනු ලග්නය ධනු ලග්නේ ඔබට මේ කාලයේ මේ මාසයේ ඔබට සුබඵල සහිතයි ආදායම් තත්ත්වයේද හොඳයි රක්ෂාවක් නැතුව හිටියේ නම් මේ කාලයේ ඔබට නව රැකියා ලාභ ඇති වෙනවා ඒ වගේම ආදායම් තත්ත්වයේද සතුටුදායකයි එහෙත් මුදල් හිඟකම ළඟ තබා ගැනීම අසීරු වෙනවා මුදල් ලැබුණත් මුදල් ළඟ තබා ගැනීම අසීරු වෙනවා ඒ වගේමයි හිතට එන වේදනක් සහ ආවේගශීලී ගතිය වැඩි වෙනවා අවශ්‍ය අවස්ථාවලදී ඔබට මංගල යෝජනාවලට සහ අවිවාහයට මංගල යෝජනා ඉදිරිපත් වෙනවා ඒවා සාර්ථක වීමක් බොහෝ දුරට කල්යාමක් සිද්ධ වෙන්න පුළුවන් සාර්ථක වීමක් වත් ඒවා කල්යාමක් සිද්ධ වෙන්න පුළුවන් ඒ නිසා අඹුසැමියන් අතර පැවති සතුට සමාදානයේ තරමක් පලා යන්න සිද්ධ වෙනවා මේ නිසා ඔබට මේ මාසය තරමක සුබඵල ඇතිවත් අසුබඵල වැඩි මකර ලග්නය මකර ලග්නේ හිමි ඔබට මේ මාසය ආදායම් තත්ත්වය හොඳයි විදේශගතව සිටි ඔබට තම භූමියට ඒමට වාසනාවක් ලැබෙනවා ඒ වගේම යම් ක්‍රියාදාමයක් කළ එකක් ප්‍රතිඵල සහිත වෙනවා ඒ වගේම මානසික ආතතිය මානසික පීඩාකාරී බවක් නිසා මිනිසුන් අතර පැවති මතභේදය තව තවත් වැඩි වෙනවා යම් චෝදනාවල් වලට ලක් විය හැකි මේ මාසයේ ඔබට අසුබඵල වගේම සුබඵලක් තියෙනවා ඒත් හදිසි රෝගවලට මුත්‍රා රෝග ලේවල සීනි වැඩිවීම වගේ දේවල් වලට මුහුණ පාන්න සිදු විය හැකි ඒ නිසා මේ මාසයේ ඔබට තරමක් අවිනිශ්චිත බවක් හා පීඩාකාරී බවකුයි පෙන්වුම් කරයි කුම්භ ලග්නය කුම්භ ලග්නේ හිමි ඔබට
මේ මාසය විදේශගත වීම විදේශ යාම් ඊම් වලට හොඳයි. ඒ වගේමයි එහෙ සිට මෙහෙ එන්නත් මෙහෙ සිට එහෙ යන්නත් ඔබට වාසනාව තියෙනවා. ඒ නිසා මේ මාසය ඔබට සුබඵල තියෙනවා. බුද්ධිමේ වශයෙන් යම් දෙයක් කිරීමට එහෙම නැත්නම් යම් ආයෝජනයක් කිරීමට වාසනාවකුත් තියෙනවා. සිත් වේදන ඇති වෙනවා. ස්ථානගත ප්‍රශ්නයක් දුර දිග යාමක් බොහෝ දුරට තියෙනවා. කතාව නිසා ඔබ අමාරුවේ වැටීමක් තියෙන්න පුළුවන්. ඒ වගේමයි ඔබේ වෛරය, ද්වේෂය, කෝපය වගේ දේවල් මතුවීම නිසා ඔබට යම් දඬුවමක් ලැබෙන්නත් පුළුවන්. ඒ නිසා කලකෝලාහල වලට මැදි වෙන්නේ නැතුව ඉවසීමෙන් හා සංසුන්ව කටයුතු කර යුතුයි. කාලයකුයි උදා වෙලා තියෙන්නේ. ඒ නිසා මේ මාසය ආගමික වතාවත් වල යෙදීමෙන් මේවා අවම කරගත හැකි. මීන ලග්නය. මීන ලග්නයේ ඔබට මේ මාසය සුබඵල තියෙනවා. ආදායම් තත්ත්වයේද සතුටුදායකයි. කරන කියන කටයුතු වල ප්‍රගතියක් තියෙනවා. දුර ගමන් බිමන් යෑමත් ඒ වගේම වෙනයම් ශාස්ත්‍රීය කටයුතු වල යෙදී සිටින අයටද මේ කාලය හොඳයි. පොතපත ලියන අයට ඒ වගේම පොත්පත් ග්‍රන්ථකරණය කරන අයට ඒ අයට මේ කාලය ඉතාමත්ම ප්‍රශස්ත කාලයක් බවයි පෙන්නුම් කරන්නේ. සහෝදරයන්ට අප උපකාර කරන්න ගොස් කතන්දර අහගන්නවා වගේ දේකුත් තියෙන්නුම් කරනවා. එහෙම නැත්නම් ඔවුන්ගෙන් චෝදනා එල්ල වෙන්න පුළුවන්. ඒ නිසා ඒවයින් මෑත් වෙලා තමන්ගේ වැඩක් කරගන්න එක සුබඵල බවයි පෙන්නුම් කරන්නේ. රජයේ රක්ෂාවල් කරන ඔබටද මේ කාලය හොඳයි. ඒ වගේම යුග ජීවිතයේ පැවති ආරවුල්ලක් සමතේකට වෙලා දෙදෙනා අතර සමගි සමාදානයට කටයුතු යෙදෙනවා. ඒ නිසා අවිවාහකයාට මංගල යෝජනත් මේ මාසය තුළ බලාපොරොත්තු වන්න. වීඩියෝ නරඹා ඔබ කැමති නම් ලයික් කරන්න. මෙවැනි වීඩියෝ දිනපතා නැරඹීම සඳහා සබ්ස්ක්‍රයිබ් කර අප වීඩියෝ දාපු සැනින් දැනගැනීමට ඒ සමග ඇති සීනුවද ක්ලික් කරන්න.